සුබ දවසක් කියලා පිළිගන්නවා ඩයමන්ඩ් ප්ලාන්ට්ස් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම. ඉතින් අද මම කතා කරන්න යන්නේ ගෙවතු වගාව සම්බන්ධව. ඉතින් මේ ගෙවතු වගාවේදී ඔයාලට මතුවෙන ගැටලුවක් විසඳගන්නේ කොහොමද කියන එක සම්බන්ධව තමයි අද කතා කරන්නේ. ඉතින් ඔයාලා ගෙවත්ත තියෙනවා නම් નિયમિત පරිණතයට පැමිණි ගස් ඒ කියන්නේ ඵල දරන්න සුදුසු වයසේ පසු වෙන ගස් උනත් මල් දරන්නේ නැත්නම් ගෙඩි හැදෙන්නේ නැත්නම් මෙන්න මේ වගේ ගස්වල මල් හදා ගන්න ඒ වගේම ගෙඩි හදා ගන්න අපිට කරන්න පුළුවන් ප්‍රතිකර්ම මොනවාද කියන එක සම්බන්ධව තමයි අද කතා කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා පැරැන්නු විවිධ කෙම් ක්‍රම අනුගමනය කරා මේ වගේ ගස්වල ගෙඩි ලබා ගන්න. ඉතින් මේ කෙම් ක්‍රම විද්‍යාත්මකව කොහොමද වෙන්නේ කියන එක සම්බන්ධව තමයි අද කතා කරන්නේ. ඉතින් ඔබ තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මුලින්ම මතක් කරලා ඉන්නවා. ඉතින් මේ ක්‍රම වලට යන්න කලින් ඉතින් මම මේක ඔයාලට මුලින්ම පැහැදිලි කරලා ඉන්න ඕනේ. ඉතින් අද කෙම් ක්‍රම කිහිපයක් කියලා දෙනවා. මේ කෙම් ක්‍රම සියල්ලම එකම ගහකට ඇප්ලයි කරන්න හොඳ නැහැ. ඉතින් ඔයාලට සුදුසු එක ක්‍රමයක් තෝරගන්න එක ගහකට. මොකද මම මේක විද්‍යාත්මක පැත්ත කියලා දෙන්නම්. ඉතින් මේ කෙම් ක්‍රමවල තියෙන්නේ ශාකයකට ආතතියක් ඇති කරන එක, ස්ට්‍රෙස් එකක් ඇති කරන එක. ඉතින් ඕගොල්ලන්ට සමහර විට අත්දැකීමක් ඇති. ඕගොල්ලන්ගේ ගෙවල් වල, ඕගොල්ලන්ගේ ගෙවතු වල සමහර ගස් තිබුණා. සමහර විට රඹුටන් වෙන්න පුළුවන්, දොඩම් වෙන්න පුළුවන්. ගහට දරා ගන්න බැරි තරමට පළ දරලා විශාල ගෙඩි ප්‍රමාණයක් දීලා එයා ඒ අස්වැන්නෙන් පස්සේ මිය යන අවස්ථා. ඉතින් එහෙම අත්දැකීම් සමහර විට ඇති. ඉතින් එහෙම වෙන්නේ එයාට ලොකු ස්ට්‍රෙස් එකක් ආවට පස්සේ එයා තීරණය කරනවා මම ඊළඟට මිය යන්න තමයි යන්නේ. ඉතින් ඒ නිසා මම වර්ගය බෝ කරන්න ඕනි කියලා එයාගේ සියලුම ශක්තිය, ඒ කියන්නේ එයා ප්‍රභා සංශ්ලේෂණයෙන් නිපදවපු සියලුම ආහාර ටික ප්‍රයෝජනයට අරගෙන එයා ඵල දරන්න පටන් ගන්නවා. ඉතින් එයාගේ තියෙන සියලු ශක්තිය වැය කරලා එයා ඵල දරලා අවසානයේ මිය යනවා. ඉතින් මේකත් එයාට ඇත්තටම ස්ට්‍රෙස් එකක් ආපු හින්දා තමයි එයා එහෙම කරේ. හැබැයි අපි ඒ තරම් ලොකු ස්ට්‍රෙස් එකක් ගහට දුන්නොත් එයා මිය යනවනේ. ඉතින් ඒ නිසා මේක දැනගෙන තමයි අපි කරන්න ඕනේ. ඉතින් මෙයාට සුළු ආතතියක් තමයි ලබා දෙන්න ඕනේ. අර මිය යන්න තරම් ආතතියක් නෙවෙයි. ඉතින් ඒක කොහොමද කරගන්නේ කියන එක සම්බන්ධව අපි කතා කරමු. හොඳයි. මුල්ම කෙම් ක්‍රමය තමයි අපි ඈත අතීතයේ පැරැන්නන් මේ වගේ ගහක් තමන්ගේ මිදුලේ තිබුණොත් එහෙම උදේට අතු ගන්න ගමන් ඉදල් මිටෙන් හරි කොසු මිටෙන් හරි මේ ශාකයේ කඳට ගහනවා. කඳට තට්ටු කරනවා. ටිකක් වැඩිපුර. කියන්නේ කඳට ටිකක් දැනෙන විදිහට තට්ටු කරනවා. මේ එහෙම නැත්නම් සාමාන්‍යයෙන් කොළ අතු වලටත් මේ ඉදලක් හෝ කොස්සක් අරගෙන ගහනවා. ඉතින් මේකත් ඇත්තටම ශාකයට ස්ට්‍රෙස් කිරීමක් නේ කරන්නේ. ඉතින් මේ වගේ අපිට පුළුවන් ඔයාලගේ සාමාන්‍යයෙන් කඳ ටිකක් විශාල ශාකයක් නම් තියෙන්නේ. අඹ ගහක් වෙන්න පුළුවන්. මේ වගේ ගහක නම් මේ වගේ මිටියක් ආධාරයෙන් කඳට හොඳට තට්ටු කරන්න. ඒ කියන්නේ පොත්තට තරමක් දැනෙන විදිහට තරමක් ඒ කියන්නේ පොත්ත තුවාල වෙන්න නෙවෙයි, නමුත් පොත්තට දැනෙන විදිහට පොඩ්ඩක් තැලෙන විදිහට ගහේ ඉහළටම යනකම් මේ විදිහට තට්ටු කරන්න. අතු වලටත් තට්ටු කරන්න පුළුවන් නම් හොඳයි. හැබැයි පොඩි අතු වලට තට්ටු කරන්න යන්න එපා. ඉතින් ඔයාලගේ ගහ පොඩි නම්, කඳ ගොඩක් ලොකු නැත්තම්, ඩයමීටර් එක ගොඩක් අඩු වෙනනම් සාමාන්‍යයෙන් ඔය දෙහි ගහක් වගේ නම් මේක මිටියෙන් කරන්න අමාරුයි. ඉතින් එහෙම වුණොත් අර වගේ ඉදල් මිටෙන් වගේ අපිට කරන්න පුළුවන්. එහෙම නැත්නම් ශාකයේ අතු වලට ඉදලෙන් ගහන්න පුළුවන්. ඉතින් ඒ වගේ අතු වලට අපිට ඒ කියන්නේ කොළ අතු වලට ගහන්න පුළුවන්. ඉතින් එහෙම වුණාම ගහ හිතනවා මට ආතතියක් ඇති වෙන්නේ. ඉතින් ඒ නිසා මම ඉක්මනට මල් දරන්න ඕනි, මම ඉක්මනට වර්ගය බෝ කරන්න ඕනි කියලා හිතලා එයා මල් ලබා දෙන්න බලනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් මාස අපි මේක කරලා මාස 3-4ක් 5ක් වගේ යනකොට මල් දැරීම සිද්ධ වෙනවා. ඉතින් එක දවසක් නෙවෙයි, දවස් කීපයක් මේක කරන්න. මිටියෙන් ගහනවා නම් ඇත්තටම දවස් 3-4ක් කරාම ප්‍රමාණවත්. හැබැයි ඉතින් ඔයාලා ඉදලෙන් වගේ නම් මේ තට්ටු කරන්නේ මේක දිනපතා කරත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඵල දැරුවට පස්සේ මල් හැදෙනවා නම් ඒක නවත්තන්න. හොඳයි. ඊළඟ කෙම් ක්‍රමයට යන්න කලින් මම මේකත් කියලා ඉන්නම්. ඉතින් ශාකයක් සාමාන්‍යයෙන් හොඳට හිරු එළිය දීලා, හොඳට ජලය දීලා, හොඳට පොහොර දීලා හොඳ තත්වයෙන් අපි ආව නඩත්තු කරලත් ගෙඩි හැදෙන්නේ නැත්නම් තමයි මේ කෙම් ක්‍රම කරන්න ඕනේ. එහෙම නැත්නම් ගෙඩි හැදෙන වයසට කලින් ශාකේ වර්ධක අවස්ථාවේ පවතින කොට මේ විදිහට කෙම් ක්‍රම භාවිතය තරම් සුදුසු නැහැ. මොකද ශාකයක් මුලින්ම යා වර්ධනය වෙලා ඉන්න ඕනේ. ඒ
vegetative අවස්ථාව කියන වර්ධක අවස්ථාව සම්පූර්ණ කරලා ඉන්න ඕනේ. හොඳට ගහේ මූල පද්ධතිය ඊට පස්සේ කඳ අතු මේවා හදාගෙන ඉන්න ඕනේ. එහෙම නැතුව අපි පොඩි කාලෙම මේ කෙම් ක්‍රම කිරීම සුදුසු නැහැ. ගෙඩි ලබා දෙයි. හැබැයි ගහ බාල වෙනවා. ඉතින් ගහේ වර්ධනයට නියමිත වර්ධනයට ආවට පස්සේ තමයි මේ කෙම් ක්‍රම අනුගමනය කරන්න ඕනේ. ඉතින් ඒකත් මතක් කරලා ඉන්න ඕනේ. ඉතින් දෙවනි ක්‍රමයේ විදිහට ඔයාලට පුළුවන් මේ විදිහට ශාක කඳේ අපිට අඟල් භාගයක් විතර පොතු වලයක් ඉවත් කරන්න. හොඳට තියුණු පිහියක් අරගෙන මේ වගේ පොතු වලයක් අපිට ඉවත් කරන්න පුළුවන්. ශාකයේ එතකොට අපි කඳ වටේම මේ පොතු වල ඉවත් කරන්නේ නැහැ. කඳෙන් භාගයක් වෙන තමයි මේ පොතු වලේ ඉවත් කරන්නේ. එහෙම නැත්නම් සමහර අය කරනවා සර්පිලා ආකාරයට මේක පොතු වලේ ඉවත් කරනවා. කොහොම වෙතත් එක තැනකින් පටන් ගත්ත කැපුම එතෙන්ටම ඇවිල්ලා ඉවර කරන්නේ නැහැ. එහෙම වුණොත් වලයක් සම්පූර්ණ වෙනවනේ. එතකොට වෙන්නේ ශාකයට ලොකු ඩැමේජ් එකක් වෙන්න බලනවා. මොකද අපි මේ පොතු වලයක් ඉවත් කරන එකෙන් කරන්නේ ආහාර නිපදවන එක. ශාකයේ පත්‍ර මගින් නිපදවන ආහාර අපි මේ පොතු වලෙන් ඉහළ රඳවා ගන්න උත්සාහ කරනවා. මොකද මේක පරිවහනය වෙන්නේ ෆ්ලෝයම් පටකය හරහා. ඉතින් අපි මේ ඉවත් කරන්නේ පොත්ත විදියට ෆ්ලෝයම් පටකය. ඉතින් ෆ්ලෝයම් පටකය ඉවත් කරාම ශාකයේ එතනින් එහාට කැපුමෙන් එහාට ආහාර ගමන් කරන්න බෑ. ඉතින් ඒ නිසා ඉහළ මේ ආහාර රැඳෙන නිසා මේකත් අර ගෙඩි හැදෙන්න තේජනයක් විදිහට ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයට ඔයාලට අනුගමනය කරන්න පුළුවන් මේ කියලා දෙන්න ආකාරයට. හොඳයි. ඉතින් අනිත් ක්‍රමේ තමයි මෙන්න මේ වගේ ටිකක් මහත කම්බියක් හෝ වඩාත්ම හොඳයි කටු කම්බියක් ගන්න පුළුවන් නම් මේ කටු කම්බිය හෝ මේ කම්බිය කඳේ ඔතනවා. කඳේ ඔතලා ටිකක් තද වෙන විදිහට මේ කම්බිය ඔතන්න ඕනේ. ඉතින් කටු කම්බියක් නම් ටිකක් ගහේ පොත්ත සිදුරු වෙන විදිහට ටිකක් තද කරලා උතන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. ඉතින් මේකත් ශාකයකට ආතතියක් දෙන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් මේකෙදී ටිකක් අර කලින් ක්‍රමවලට වඩා කල් යනවා පළ දරන්න. මොකද කම්බියක් එතුවොත් එහෙම මේ ශාකයට ස්ට්‍රෙස් එකක් කියලා දැනෙන්නේ ශාකයේ වර්ධනය වෙද්දී අර කම්බියේ තියෙන හින්දා එයාට මහත් වෙන්න බෑ. ශාකයේ කඳ විශාල කරගන්න බෑ ඒ ස්ථානේ. එතකොට තමයි එයාට ස්ට්‍රෙස් එකක් දැනෙන්නේ. ඉතින් ඒකට ශාකයේ ටිකක් වර්ධනය වෙන්න බෑ. ඒකට කාලයක් යනවා. ඉතින් ඒ නිසා අනිත් ක්‍රමවලට වඩා ටිකක් පරක්කු වෙනවා මේ ක්‍රමෙන් පළ දැරීම උත්තේජනය කරගන්න. ඉතින් ඊළඟ ක්‍රමය ඔයාලා බඳුන්ගතව වගා කරලා තියෙනවා නම් ඒ කියන්නේ පළතුරු පැල හදලා තියෙනවා නම් ගෙවත්තේ. ඉතින් ඒ බඳුන්ගත වගාවකට මේක ගොඩක්ම සුදුසුයි. කියන්නේ ශේෂ්ත්‍රයේ ගැටලුවක් නැහැ. නමුත් වඩාත්ම සාර්ථක වෙන්නේ අර බඳුන්ගතව වගා කරලා තියෙන ශාකයකට. ඉතින් අපිට ශාකයකට ස්ට්‍රෙස් කරන්න පුළුවන් තව ක්‍රමයක් තමයි වතුර නොදී ඉන්න එක. ජලය ලබා නොදී ඉන්න එක. අපි සාමාන්‍ය විදිහට ජලය දාන එක නවත්තලා දවස් 3-4ක් වෙනකම්ම ජලය නොදී ඉන්නවා ශාකයකට. එතකොට ටිකක් ශාකය මැලවෙන්න පටන් ගන්න අවස්ථාවක් එනවා. අන්න ඒ අවස්ථාවේදී අපිට දිවා කාලයේදී සාමාන්‍ය හොඳට අවුව වැටලා තියෙන වෙලාවක එයා ඒත් ටිකක් ස්ට්‍රෙස් එකකින් ඉන්නේ. ඒ අවස්ථාවේදී අපිට වතුර දාන්න පුළුවන්. දැන් දවස් 3-4කට පස්සේ ශාකයකට ජලය නොදී ඉඳලා එකපාරම වතුර දාන්න. එතකොටත් එයාට ස්ට්‍රෙස් එකක් එනවා. ඉතින් මේ විදිහට දවස් කීපයක් අපිට කරන්න පුළුවන් ශාකයකට. එතකොටත් එයා අර වගේම මල් දරන්න පළ දරන්න පටන් ගන්නවා. හැබැයි මතක තියාගන්න ශාකය මිය යන මට්ටමට නම් වේලෙන්න දෙන්න එපා. සාමාන්‍යයෙන් එයාගේ කොළදළු වේලෙන්න පටන් ගන්න අවස්ථාවේදීම ජලය දාන්න අවශ්‍යයි. ඉතින් ඔන්න ඔය වගේ කෙම් ක්‍රම තමයි අපේ පැරැන්නන් භාවිතා කළේ. ඉතින් අතර මේ පැරැන්නන් මේ කෙම් ක්‍රම කරද්දී මේ ක්‍රියාවලිය කරේ කතා නොකර නිශ්ශබ්දව ඉඳලා තමයි කරේ. ඉතින් ඒ කෙම් ක්‍රම කරන පැරණන්ගේ ක්‍රමයක්. නමුත් ඒකේ විද්‍යාත්මක පැත්ත නම් මම දන්නේ නැහැ. ඉතින් පැරණන් මේ විදිහට තමයි මේ කෙම් ක්‍රම අනුගමනය කරලා තියෙන්නේ. ඉතින් සමහරවිට ඔබ දන්න කෙම් ක්‍රමත් ඇති මේ විදිහට. ඉතින් ඒවා අපිට දැනගන්න අනිත් අයට දැනගන්න වලට කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් අනිත් අයවත් දැනුවත් කරන එක හොඳයි කියලා හිතෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා දන්න ක්‍රම තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදර ගෙවත්තේ පළ නොදරන ශාකයක් පළ දරා ගන්න ක්‍රම අනුගමනය කරන්න. ඉතින් ඔබ තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් Diamond Plants කියන අපේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න මේ වගේ videos upload කරපු සැනින් notification එකක් ගෙන්න ගන්න. ඉතින් එහෙමනම් නැවතත් මෙවැනිම වටිනා වීඩියෝ එකකින් හමු වුණතුරු ඔබට සුබ දවසක්.